ආයුබෝවන්, ඔබ සියලු දෙනාම රෙසා ප්‍රෝ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මේ ඔබ දකින්නේ පසුගියදා මහවැසි ඇද හැලීම නිසා කොළඹ මඩකලපු මාර්ගයේ ගල්ලෑල සිට මානම්පිටිය මාර්ගය ජලයෙන් යට වී ඇති ආකාරයයි. මේ හේතුවෙන් රථ වාහන ගමනාගමනයටද බාධා ඇතිවිය. මීට දින දෙකකට පෙර විශේෂ දුම්රිය සේවයක් පැවතියද අද දින එය ක්‍රියාත්මක නොවීම හේතුවෙන් පොළොන්නරුව දුම්රිය ස්ථානයේ උදෑසන 6 සිට දැන් වේලාව 9:45 වන තෙක් රැඳී සිටින රාජ්‍ය සේවකයින් සහ මගී ජනතාවන්ගෙන් කොටසකි. එයට හේතුව පෙර දින ගංවතුර තත්ත්වය යම් තරමක් බැස ගිය හෙයින් නැවතත් රථ වාහන ගමනාගමනය ආරම්භ වූ බැවින් විශේෂ දුම්රිය සේවාව අත්හිටුවන ලදී. එදින සවස වන විට නැවත ගංවතුර තත්ත්වය වැඩි වූ හෙයින් ගමනාගමනයට නැවතත් බාධා එල්ල විය. අපගේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර ළඟම ඇති බෙල් අයිකනය ක්ලික් කර ඔබගේ හම්බන්තොට ගැනීමට ෂෙයා කරන්න. ඔබ සියලු දෙනාට ස්තුතියි.